ආයුබෝවන් යාළුවෝ හැමෝටම අදත් මගේ චැනල් එකත් එක්ක එකතු වෙන ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් ආයෙත් ඔන්න මං පෙරේදා වගේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරා. ගොඩක් අය ඒක බලලා තිබුණා, ගොඩක් අය හොඳ කියලාත් තිබ්බා. ඉතින් ඔන්න අලුතෙන් මාළු තව සෙට් එකක් ඇවිල්ලා දෙනවා. ගොඩක් නෙමෙයි, සාමාන්‍යයෙන් මාළු වර්ග 3-4ක්. විශේෂයෙන්ම දේ තමයි තෙප්ප ඇවිල්ලා තියෙනවා සෑහෙන ප්‍රමාණයක්. වැඩි කතාවක් නැතුව බලමු මාළු සෙට් එක. ඉතින් යාළුවනේ මේ ඉන්න ටෙට්‍රා සෙට් එක. ඔයාලට පේන සෑහෙන ප්‍රමාණයක් ඉන්න මෙතන හැම පාටකින්ම. දම් පාට, කහ පාට, කොළ පාට, රතු පාට, නිල් පාට හැම පාටකින්ම ඉන්නවා ටෙට්‍රා වල. අපි කැම ටිකකුත් දාලා බලමු කොහොමද සෙට් එක හැසිරෙන්නේ කියලා. පේනවා ඇති සුපිරියටම ඇක්ටිව් ඉන්න සුපිරිම මාළු සෙට් එකක් ඉන්නේ. සයිස් එකත් ලොකුයි, අර පොඩි සයිස් එක නෙමෙයි. ටෙට්‍රා ෆුල් සයිස් එකෙන්ම ඉන්නේ මේ පාර. ඉතින් වලස්මුල්ල විරකැටිය පාරේ තියෙන අපේ ෂොප් එකට ආවොත්, ඔයාලට මෙයාලව ගොඩක් සාධාරණ ගානට ගන්න පුළුවන්. අපේ ඇක්වේරියම් එක තියෙන්නේ වලස්මුල්ල ටවුන් එකේ ඉඳලා විරකැටිය පාරේ මීටර 500ක් එද්දි වම් අත පැත්තේ තියෙන ඇක්වේරියම් එක. පේනවා ඇති. අපි බලමු ග්ලාස් ටැංකි එකත් මෙයාලා ඉද්දි මොන වගේ පෙනුමක්ද තියෙන්නේ කියලා. මේ ඉන්නේ තේ සෙට් එකේම මම මේකට අල්ලලා දාපු ටික. සයිඩ් එකෙන් බලද්දි මෙහෙම තමයි පෙනුම තියෙන්නේ. ඇත්තටම ටෙට්‍රා මාළු ලස්සන සයිඩ් එකෙන් බලද්දි. මාළුවගේ සයිස් එක පේන්නේ සයිඩ් එකෙන් බලද්දි. පට්ටම ඇක්ටිව් ඉන්නවා. ඉතින් යාළුවනේ මෙයාලව, ඔයාලා ජෝඩුවක් ගන්නවා නම් රුපියල් 120යි. ජෝඩු 10ක් වගේ ගන්නවා නම් අනිවාර්යෙන් ඩිස්කවුන්ට් එකක් තියෙනවා. සැලකිය යුතු ඩිස්කවුන්ට් එකක් තියෙනවා. ඔයාලට අපේ ඇක්වේරියම් එකට ඇවිල්ලා, ගැනීමේ හැකියාව තියෙනවා. මේ පාර අර රතු පාටයි කළු පාට ඉරි තියෙන ක්‍රොස් වෙච්ච එකක් ඉන්නවා. ඒකත් ගොඩක් අය ආස මාළුවෙක්. ඊට පස්සේ ඉන්නවා පෝලර් පැරට් සෙට් එක ආයෙත් ස්ටොක් ඇවිල්ලා තියෙනවා. මේකත් සුපිරිම මාළුවෙක්, ගොඩක් අය ආස මාළුවෙක්. ගන්නවා නම් ඉක්මනට එන්න, ඉක්මනටම ඉවර වෙන මාළුවෙක් මේකත්. පේන ඇති සෑහෙන හුරතල් මාළුවෙක් පැරට් කියන්නේ. බලන්න මං අත දාද්දි කෑම කියලා හිතලා එනවා ඒ කට්ටිය. ඇත්තටම මෙයාලා රංචු විදියට ඉද්දි මාරම ලස්සනයි. ඇග්‍රෙසිව් මාළුවෙක් නෙමෙයි, පොඩිම මාළු වුණත් හදන්න පුළුවන් මෙයාලත් එක්ක. ටෙට්‍රා ටැංකියක වුණත් ලස්සනට දාන්න පුළුවන්. පොඩි මාළු ඕන වර්ගයක් එක්ක හදන්න පුළුවන්. මෙයාලට හානියක් කරන්නේ නැති ඕනම මාළුවෙක් එක්ක මෙයාලව හදන්න පුළුවන්. දැනට මේ ටැංකියේ ඉන්නේ රාමරේසි සෙට් එකත් එක්ක. රාමරේසි ටයිගර් බාබ් සෙට් එකකුත් එක්ක තමයි ඉන්නේ. ඊට පස්සේ ඉන්නවා සුපිරිම කාප් සෙට් එකක් කොහකු පැටර්න් එකෙන්. ගොඩක් අය ඉල්ලුවා පහුගිය දවස්වල ඇත්තටම හිටියේ නැහැ අපි ගාව. මෙන්න මේ පාර සුපිරිම සෙට් එකක් ඇවිල්ලා තිනවා. බොඩි ෂේප් එකම සුපිරියටම තියෙන මාළු ටිකක්. මේ කොයි කාෆ්ලා නෙමෙයි. කොයි කාෆ් එකේ සෙකන්ඩ් ක්වොලිටි එකක් ඔරිජිනල්ම කොයි කාෆ් නෙමෙයි. හැබැයි මාළුවා ලොකු වෙනවා කියලා ෂුවර්. මොකද බ්ලඩ් ලයින් තියෙන හින්දා. ඉතින් අපි ඇක්වේරියම් එකට ආවොත් ඔයාලට මෙයාලව මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මං ආයෙත් මතක් කරන්නම් අපේ ඇක්වේරියම් එක තියෙන වලස්මුල්ල වීරකැටිය පාරේ මීටර 500ක් එද්දි වම් අත පැත්තේ. ඉතින් හැමෝම අපේ ඇක්වේරියම් එකට ඇවිල්ලා බලන්න කියලා මං ආරාධනා කරනවා. ඒ වගේම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න කියලාත් ඉල්ලනවා. ඔයාලා තාම මගේ වීඩියෝ බලන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරේ නැතුව නම් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න කියලාත් ඉල්ලනවා. එහෙනම් යාළුවනේ මං අද ඔයාලගෙන් සමු ගන්නවා. මතක ඇතුව මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න කියලාත් ඉල්ලනවා. එහෙනම් හැමෝටම ජය වේවා.